අයිබෝන් ආදරණීය දුවේ පුතේ ඔන්න මම අදත් ඔයාලට ශිෂ්‍යත්ව විභාගයට අනුමාන රචනා මාතෘකාවක් අරගෙන තමයි මේ වීඩියෝ එකකින් ආවේ. අද මාතෘකාව වන්නේ දුවේ පුතේ ලෝක උරුමයක් වන සිංහරාජ වනාන්තරය. සිංහරාජ වනාන්තරය කියලා කියන්නේ දුවේ පුතේ ශ්‍රී ලංකාවේ තියෙන වටිනාකමින් ඉහළ වැසි වනාන්තරයක්. ඉතින් මේ වනාන්තරය දිස්ත්‍රික්ක 3ක් පුරා විහිදිලා පැතිරිලා තියෙනවා. ඒ තමයි රත්නපුර, ගාල්ල සහ මාතර කියන දිස්ත්‍රික්ක. අපි පළවෙනි වාක්‍ය මේ විදිහට ලියමු. සිංහරාජ වනාන්තරය රත්නපුර, ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්ක 3 පුරා පැතිර පවතී. ඉතින් මේ දිස්ත්‍රික්ක 3ක් පුරා විහිදිලා තියෙනවා වගේම දුවේ පුතේ මේ සිංහරාජ වනාන්තරයට පිවිසෙන්න මාර්ග 3කුත් තියෙනවා. එහෙනම් අපි දෙවනි වාක්‍යයෙන් ඒ බව කියමු. සිංහරාජ වනාන්තරයට පිවිසීමට මාර්ග 3ක්ද ඇත. ඉතින් දුවේ පුතේ මේ සිංහරාජ වනාන්තරය කියලා කියන්නේ අපිට මේ සිංහරාජ වැසි වනාන්තරය තුළට ගිහාම දුවේ පුතේ පුංචි පුංචි කඳු, ඒ වගේම දියඇලි, ගංගා, කුඩා දොළ පහරවල් රාශියක්ම දැක බලා ගන්න පුළුවන්. අපි තුන්වෙනි වාක්‍ය මේ විදිහට ලියමු. සුන්දර දියඇලි, ගංගා සහ කුඩා කඳුද මෙහි දැකගත හැකිය. ඒ වගේම තමයි දුවේ පුතේ විශේෂ වූ ශාක මෙන්ම විශේෂිත සත්ව කොටාසද අපිට මේ වනාන්තරය තුළින් දැක ගන්න පුළුවන්. උභයජීවීන්, උරගයින් වගේම විවිධ මිරිදිය මත්ස්‍යයින්, සමනල්ලු, පක්ෂීන් මේ වනාන්තරය තුළ ජීවත් වෙනවා. විශේෂිත ශාක වර්ග මෙන්ම විවිධ වර්ගයේ සත්තු විශාල ප්‍රමාණයක් මෙහි ජීවත් වෙති. අපි 4වෙනි වාක්‍ය තමයි ඒ විදිහට ලියන්නේ. ඉතින් දුවේ පුතේ අපිට ගොඩාක් වටිනා සම්පතක් වන මේ සිංහරාජ වනාන්තරය විවිධ අවස්ථාවලදී විවිධ පුද්ගලයන් විසින් ඔවුන්ගේ පෞද්ගලික කාරණා මත විනාශ කරන්න පෙළඹිලා තියෙනවා. ඉතින් මේ ලෝක උරුමයක් වන සිංහරාජ වනාන්තරය විනාශ වෙන්න නොදී අපේ අනාගත පරම්පරාව වෙනුවෙන් රැක ගැනීම අපි හැමෝගෙම යුතුකමක් වෙනවා. ඉතින් අපි අවසාන වාක්‍ය මේ විදිහට ලියමු. ලෝක උරුමයක් වන සිංහරාජ වනාන්තරය අනාගත පරපුර වෙනුවෙන් රැක ගැනීම අප සැමගේ යුතුකමයි. ඉතින් චූටි දුවේ පුතේ ඔන්න ඔය විදිහට තමයි අපි සිංහරාජ වනාන්තරය ගැන වාක්‍ය රචනයක් ගොඩනගන්නේ. ඉතින් මේ වගේ තවත් ලස්සනට ඔයාලට තවත් කරුණු දාලා මේ රචනාව නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝව ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් ඔයාලගේ අහලුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වටිනා වීඩියෝ නැරඹීමට අපේ YouTube නාලිකාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝව නරඹපු ඔයාලා සියලු දෙනාටම ස්තුතියි.